ආයිබෝවන් ඔයත් ලැප්ටොප් එකක්ද පාවිච්චි කරන්නේ. ඉතින් අද අන්බොක්ස් කරන දේ ලැප්ටොප් එකක් පාවිච්චි කරන ඔයාට ගොඩක් වැදගත් වෙනවා. ඒ හින්දා මේ වීඩියෝ එක ස්කිප් නොකර දිගටම බලන්න. රැඳී සිටින්න මේ sltechbuddy YouTube channel එක. ඉතින් අන්බොක්ස් එකට කලින් ලැප්ටොප් එක පාවිච්චි කරන ඔයා ඒක පාවිච්චි කරද්දී ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක දිහාවට යොමු වෙලා එකම ඉරියව්වක ගොඩක් වෙලාවක් ඉන්නව නේද? ඒ වගේම ලැප්ටොප් එක තියෙන තැන උස වුණොත් කීබෝඩ් එක උසට තියෙන නිසා ඔයාගේ අත රිදෙන ගතියක් දැනෙනවා නේද? ඉතින් මේ වගේ දේවල් නිසා ඔයාගේ කොන්දට සහ උරහිසට යම් සෞඛ්‍යමය ගැටලු දීර්ඝකාලීනව ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වළක්වාගෙන සුදුසු පරිසරයක් තනා ගැනීම ergonomics කියලා හඳුන්වනවා. මම ඉදිරියේ වීඩියෝ එකකින් මේ සම්බන්ධව කතා කරන්නම්. ඒ නිසා අද අන්බොක්ස් කරන උපකරණයට ඔයාගේ ලැප්ටොප් ස්ක්‍රීන් එක සුදුසු උසකට සකසාගෙන වැඩ කරන්න පුළුවන් උපකරණයක්. ඉතින් අපි ඒක දැන් බලමු. මුලින්ම මම ඔයගලන්ගේ සමාව ඉල්ලනවා අද අන්බොක්ස් කරන වීඩියෝ එකේ හරියට ફોකස් වෙලා නැහැ. ඉතින් බැලීමේදී යම්කිසි අපහසුතාවයක් වුණොත් ඒ පිළිබඳව මට සමාව වෙන්න. ඒත් මම සුදුසු විදිහට මේ වීඩියෝ එක එඩිට් කරලා ඔයගලන්ට දැන් පෙන්නන්න. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් මගේ අන්බොක්ස් එක මුලින්ම ටිකක් අපහැදිලි. ඊට පස්සේ මම පෙන්නන්නම් මේ අයිටම් එක මිලදී ගත්ත සයිට් එකේ තිබුණා මේ උපකරණ අන්බොක්ස් කරන වීඩියෝ එක. ඒකත් මම ඔයගලන්ට ගෙනත් පෙන්නන්නම්. ඉතින් මම දැන් ඔයගලන්ට මේ අයිටම් එක එළියට අරන් පෙන්නන්න. මුලින්ම පැක් එකක් එක්ක ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ අයිටම් එක ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ පෙට්ටියේ කවර් නවලා තියෙන්නේ. ඉතින් ඔයගලන්ට පේනවා අලු පාට පැක් එකක් ඇතුලේ තමයි මේ අයිටම් එක ඔයගලන්ට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මම මේකෙන් එළියට අරන් පෙන්නන්නම් මේක ඇතුලේ තියෙන අයිටම් එක මොකක්ද කියලා. ඉතින් මේ විදිහට ඕපන් කරලා අපිට එළියට ඇදලා ගත්තාම ඔයගලන්ට පේනවා දැන් අපේ අයිටම් එක මේ විදිහට ඔයගලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකෙන් අපිට අපේ ලැප්ටොප් එක තියලා ඇඩ්ජස්ට් කරලා උසවල් හදාගෙන අපිට පුළුවන් අපේ ලැප්ටොප් එක අපිට උමනා උසකට සකසා ගන්න. ඉතින් මේකේ අන්බොක්ස් කරන වීඩියෝ එකක් තියෙනවා මේ අයිටම් එක පර්චේස් කරපු දැන. ඉතින් මේ වගේ ඔයගලන්ට මම කලින් ගත්තා වගේ මේ විදිහට අරන් මේ විදිහට ඇදලා හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වගේ උසවල් 6 ආකාරයකට ඔයගලන්ට හදා ගැනීමේ හැකියාව තියෙනවා. දැනට උපරිම උස තියෙන්නේ. ඊළඟට ඔය වගේ අඩු කරන්න පුළුවන්. ඊට පස්සේ ඔය වගේ පොඩි කරලා ඉවර වෙලා ඔයගලන්ට ඉතා ලේසියෙන් තැන තැන ගෙන යෑමේ හැකියාව තියෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ උසවල් 6 ආකාරයකට සකසා ගැනීම නිසා ඔයගලන්ට අවශ්‍ය පරිදි මේක ඔයගලන්ගේ අවශ්‍ය උසකට සකසා ගන්න පුළුවන්. ලැප්ටොප් එක තියෙන විදියට ඔයගලන්ට පුළුවන්. ඉතින් මේ තියෙන්නේ තවත් විදියක්. මේකේ දෙවෙනි ආකාරයට තිබ්බහම ওই වගේ උසකට හම්බ වෙනවා. ඒ වගේම උපරිම උස තමයි මේ ඔයගලන්ට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මේ වගේ එකක් ඔයගලන්ට පුළුවන් ඔයගොල්ලෝ තැන තැන යනවා නම් ප්‍රසන්ටේෂන්ස් වලට ඒ වගේම ලෙක්චර්ස් වලට ඒ වගේ අවස්ථාවකදී මේ වගේ උපකරණයක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේක ඇලුමිනියම් මිශ්‍ර ලෝහයකින් තමයි හදලා තියෙන්නේ. ඉතින් මේ පෝටබල් ලැප්ටොප් ස්ටෑන්ඩ් එක දිග ගත්තොත් සෙන්ටිමීටර් 4.5 සිට 16 දක්වා දිග සාදා ගැනීමට පුළුවන් වෙන අතර පළල සෙන්ටිමීටර් 24ක් වෙනවා. ඒ වගේම ඕගලන්ට උස සෙන්ටිමීටර් 4 සිට 14 දක්වා වැඩි කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ ස්ටෑන්ඩ් එක කම්පැටිබල් වෙනවා අඟල් 10 සිට අඟල් 15.6 දක්වා ලැප්ටොප්ස් වලට. උදාහරණයක් වදිහට MacBook, Lenovo, Dell වගේ ලැප්ටොප්ස් වලට මේ සයිසස් තියෙන කම්පැටිබල් වෙනවා. ඉතින් මේ ලැප්ටොප් ස්ටෑන්ඩ් එක මම අපේක්ෂිත මට්ටමක තිබුණේ නැහැ කියන්න පුළුවන්. ඒ නිසා මම මේකේ රේටින්ග්ස් පොඩ්ඩක් බැලුවා. ඉතින් මේකේ 5 star රේටින් ගොඩක් තිබ්බා. ඒ වගේම 1 star සහ 2 star රේටින්ග්ස් උත් සැලකිය යුතු මට්ටමක තිබුණා. ඉතින් මම කීපයක් ඔයගලන්ට ඉදිරිපත් කරන්න. ඉතින් ඔයගලන්ට යම් අදහසක් ඒ පිළිබඳව ගන්න පුළුවන් මේ යූසර් රේටින්ග්ස් බලපුවාම. ඉතින් මුලින්ම මට එක රේටින් එකක් බලා ගන්න පුළුවන්. එකපාරයි බිම වැටුනේ, නට් එක හැලුණා. දැන් ගත්ත වැඩේ කෙරෙන්නේ නැහැ. සල්ලි දීලා ගන්න එකේ මීට වඩා ඩියුරබල් එකක් ගන්න
කියලා. ඉතින් ඒකෙන් තේරෙනවා මේක බිම වැටීමේදී යම් කිසි ආබාධයකට ලක්වීමේ හැකියාවක් තියෙනවා කියලා. ඉතින් ඒ වගේම තව කමෙන්ට් එකක් තියෙනවා මැටීරියල් ක්වොලිටි එක හිතුව තරම් නැහැ. පැකිං නම් බලු කිසිම සැලකිල්ලක් නැතුව දාලා තියෙන්නේ. ප්‍රොඩක්ට් එක බොක්ස් එකෙන් එළියට දාලා බොක්ස් එක 2ට 3ට නමලා කවර් එක දාලා එවන්නේ. ඉතින් ඒක මමත් අත්විඳ මේ. ඉතින් මේ වගේ කමෙන්ට් වලින් ඔයගලන්ට යම්කිසි අවබෝධයක් ගන්න පුළුවන් මේ අයිටම් එකේ තත්ත්වය කොයි වගේද කියලා. ඉතින් ඕගොල්ලෝ අතේ තමයි තියෙන්නේ මේ අයිටම් එක බයි කරනවද නැද්ද කියලා. මම නම් රෙකමන්ඩ් කරන්නේ මේකට වඩා හොඳ ලෙවල් එකක තියෙන ස්ටෑන්ඩ් එකකට යන්න කියලා. ඉතින් අද ඕගොල්ලෝ මේ වීඩියෝ ගැන මොනවද හිතන්නේ? ඕගොල්ලන්ගේ අදහස් යෝජනා චෝදනා පල්ලෙහා කමෙන්ට්ස් වල දාන්න. මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මොකද වටිනා වීඩියෝස් ඉස්සරහට ගොඩක් එන්න තියෙනවා. ඉතින් දැන්ම subscribe කරන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝකින් ඕගොල්ලෝ හමුවට එන්නම්. එතෙක් ඕගොල්ලන්ට සුබ සතියක්.